பௌரவிய அபிமானம் வாசலை நம்ம சார் வணங்கக்கூடிய வீட்டுமார்களே, வேதிக்காவை என்ன சமாஜவாதி தமிழ் சங்கம ஜாதிக சமுதாயக்க இறங்க குணசேகர சகோதரையர் குழு மேம் அவஸ்தாவோட சகபாகிகளாக என்ன அப்போ விஸ்வவித்தியாலய ஆச்சாரியரும் யாப்பனை விஸ்வவித்தியாலய நியோஜனை கண்ண சிஷிய நியோஜித்தி அப்போ ராமலிங்கம் சகோதரையா நேசன் சகோதரையா அப்போ சகோதரி இத்தனை சகபாகிகள் என்ன தமிழ்நாசர சீனுதனாக அவசரம் லங்கா இத்திஹாச லங்காவே மேத் இத்திஹாசே அந்தருத்தம சா தவந்த கேதவாக்கிய சிது தினே தமாய் எக்தாஸ் தமசு அசூத்துனே ஜூலி மாசே விசித்துன மீட அவருக்கு திசுத்துனக்கிற பேர் එම මිලේච්ඡ සිදුවීම එම අඳුරුතම දිනිනුත් පසු අපේ රටේ සිංහල දෙමළ මුස්ලිම් ජනයා අතර සැකය අවිශ්වාසය වර්ධනය වීම ප්‍රධාන සාධකයක් බවට පත් වුණා. එහි එවැනි අඳුරුතම දිනයක් යළි එම ජනකොට්ටාසයන් අතර සමගිය ගොඩනැගීම වෙනුවෙන් සහෝදරත්වයේ දිනේ ලෙස නම්කොට සමාජවාදී තරුණ සංගමයේ මේ ගනු ලබන මෙහි අපේ රටේ ජාතික සමගිය ගොඩනැගීම සඳහා විශාල කාර්යභාරයක් ඉටු කරනවා කියලා අපි විශ්වාස කරනවා. අපි අපේ රටේ ජනතාව අතර සමගිය පිළිබඳවත් සහෝදරත්වය පිළිබඳවත් කාලාන්තරයක් මුළුල්ලේ කතා කරමින් තිබෙනවා. නමුත් ඉතිහාස පුරාවටම අපි දැක තිබෙනවා විවිධ අවස්ථාවල විවිධ සිදුවීම් විසින් විවිධ මනෝභාවයන් විසින් මෙම ජාතිවාදී ගැටුම් ජාතිවාදී ප්‍රවණතාවයන් වර්ධනය කරන බව. ඒ 1958 වෙන්න පුළුවන් 1978 වෙන්න පුළුවන් 1981 වෙන්න පුළුවන් 1983 වෙන්න පුළුවන් මෑත කාලයේ බේරුවල වෙන්න පුළුවන් තලව කැලේ වෙන්න පුළුවන් ජාතිවාදී ගැටුම් ප්‍රවණතාවයන් වර්ධනය වීමේ ස්වභාවයන් අපි දකින්න තිබෙනවා. ඒ නිසාම සමාජවාදී තරුණ සංගමයෙන් විසින් ගනු ලබන මේ ප්‍රයත්නේ ජාතික සමගිය ගොඩනගන්නත් ජනතාව අතර විශ්වාසය සැකය දුරු කරන්නත් විශාල මෙහෙයක් ඉටු කරන බව අප විශ්වාස කරනවා. අප දශක ගණනාවක් මුළුල්ලේ ජාතික සමගිය පිළිබඳ සාකච්ඡා කරා. සිංහල දෙමළ මුස්ලිම් ජනය අතර එක ඒකාග්‍රතාවය පිළිබඳ සාකච්ඡා කරත් කතා කරා. තවමත් මේ මහ පොළවේ යථාර්ථය බවට පත් වී නැහැ. ඒ ඇයි? ඒ අදිනකාරය. එයා අපි හොඳින් තේරුම් ගත යුතු තිබෙනවා. ඒ සිංහල හෝ දෙමළ හෝ මුස්ලිම් හෝ මිනිසුන් අතර ප්‍රශ්නයක්. මුකුරු අතට ගන්න තරුණය අතර ප්‍රශ්නයක්. වේදිකාවේ ජාතිවාදය කෑමුර දෙන පුද්ගලයා අතර ප්‍රශ්නයක්. නැහැ සැබවින්ම මෙතන පන්ති ප්‍රශ්නයක් තිබෙනවා. මේ දශක ගණනාව මේ රට පාලනය කරන්නේ කවුද? මෙරට පාලනය කරන්නේ ධනපති පන්තිය.
ඒ කවරක් වෙනුවෙන්ද? ඒ ඉරිකාරයස්. ඔවුන්ගේ ආරක්ෂාව. ඔවුන්ගේ වාසනාව. ඔවුන්ගේ පැවැත්ම. ඔවුන්ගේ විරුද්ධ. ඔවුන්ගේ ධනය ක්‍රස් කර ගැනීම අරමුණ වෙනුවෙන්. ඔවුන්ගේ වාණිජ සම්පාදනය වල මොහොතෙන් දැක්කා. ඒ අරමුණ වෙනුවෙන් තමයි මේ පාලනය දියත් වී තිබෙන්නේ. අද ලෝකෙත් කාර්යයන් ඉදාට ඉවරද වුණා. ඒ අරමුණ විසින් සිදු කර තිබෙන්නේ කුමක්ද? අද පාපියල් අද ලෝකතරා එන අනුකූල උතුරේ වේවා. දකුණේ වේවා. නැගෙනහිර වේවා. බටහිර වේවා. මේ මාර්ගයේ සිංහල වේවා. සිංහල මාර්ගයේ මුස්ලිම් වේවා. මුස්ලිම් වේවා. දෙමළ වේවා. දෙමළ මාර්ගයේ වේවා. බරණියන වේවා. මෙලේ වේවා. මෙලේ යන ප්‍රාණිකා. අපි කවුරුත් පහළ පන්තියේ මිනිසුන් පීඩාවට පත්කොට තිබෙනවා. ඒ වගේම අපේ වගේ නාගේ පාදික වලට ආවිතෝ. එනිසා අපට ඇත්ත තිබෙන බෙදීම කුමක්ද? එලගේ එදල් කියන උම්මයාන කුලිය වෙන. ඒ පන්තියට එරෙහිව. අද වර්ණ කියනාන්නේ පීඩිත පන්තිය පෙළ ගැසීම තමයි සැබෑ බෙදීම. පාදික වලට අංකල් මොනුලේ රතන් දාපේ. ඒ බෙදීම තිබෙන්නේ 37ට. අන්ත පීඩනයේ මාර්ගය උඩ සහ යට ලෙස. මේකා කීරේ මාර්ගය විතරමද? ධනපති පන්තිය හා පීඩවල පත්තු ජන කොටාසය ලෙස. ඔයාලට වාරම් පාදික වලට වන්දනා. හැබැයි ඒ බෙදීම වෙනුවට මොකද කරන්නේ? අර පීඩනයේ වදාගෙන ඉන්නේ සාධු වලට වන්දනා. තිරස් බෙදීම වෙනුවට අපි ආරෝ පීඩු වලදාගෙන සිරස් බෙදීමක් ගෙනිනවා. සිංහලතාව පීඩේ කොරවන්නේ. සිංහල දෙමළ මුස්ලිම්ස බෙදනවා. සිංහලතාව මුස්ලිම් නාගරවල බෙදනවා. බෞද්ධ ක්‍රිස්තියානි හින්දු ඉස්ලාම් ලෙස බෙදනවා. බෞද්ධ ක්‍රිස්තියානි හින්දු ඉස්ලාම් වලදාගෙන බෙදනවා. කුල ලෙස බෙදනවා. සාදි අනිවාර්යයෙන් බෙදනවා. පළාත් ලෙස බෙදනවා. ආකාර වලින් වගේ ප්‍රදේශ වලින් වගේ බෙදනවා. ඒ සියලු බෙදීම. අද ඊළඟව කියන බෙදීම සිරස් බෙදීම. ඔව් ඒ බෙදීම අරගලේ තිබෙන ඒ බෙදීම අතර ගැටුම තිබෙන්නේ ඒ බෙදීම අතර. එහෙනම් මොකද කරලා තිබෙන්නේ? සැබෑ බෙදීම වෙනුවට සැබෑ හරස් බෙදීම වෙනුවට වැරදි සිරස් බෙදීම ගෙනත් තිබෙනවා. ඒ කුමක් වෙනුවෙන්ද? උඩ පන්තියේ පැවැත්ම වෙනුවෙන්. ඒ පන්තියේ කුමක්ද සිදු කොට තිබෙන්නේ? අප සියලු ජන කණ්ඩායම් පීඩාවට පත් කොට තිබෙනවා. අයුක්තියට ලක් කොට තිබෙනවා. අසාධාරණයට ලක් කොට තිබෙනවා. ඒට සිංහල දෙමළද මුස්ලිම්ද කියලා ભેදයක් නැහැ. අයුක්තියට අසාධාරණයට පීඩාවට පත් වූ අපි අතර ජාතික සමගිය ගොඩ නැගී යුතු තිබෙනවා. ඒ ඇයි? ඒ නද අවශ්‍ය මානවල. මෙරට මහා ජාතික ධනයක් නිෂ්පාදනය වෙනවා. ඉන්දරාන්ති ප්‍රමුඛ දේශයේ මානව සම්පාදනය. ජාතික ධනය හැදෙන්නේ කොහොමද? දේශයේ උත්තර දේශයේ මානව විත්ති සම්පාදනය. එකක් බහඬ නිෂ්පාදනයෙන් ජාතික ධනය හැදෙනවා. ඕනෑම රූපේ උපක්ෂේය දුවා. අනෙක් සේවා නිෂ්පාදනයෙන් ජාතික ධනය හැදෙනවා. අනෙක් සේවයේ උපක්ෂේය දුවා. මේ ජාතික ධනය හැදෙන්න අපි කවුරුත් දායක වෙනවා. දේවත්වයේ දලු කඩල ජාතික ධනෙ එකතු කරනවා. ගල්වලේ ගල් කඩල ජාතික ධනෙ එකතු කරනවා. මූද මාළු වලල ජාතික ධනෙ එකතු කරනවා. කුඹුරේ වගා කරලා ජාතික ධනෙට එකතු කරනවා. පාරේ තාර දාලා ජාතික ධනෙට එකතු කරනවා. වත්ත පොල් කඩලා ජාතික ධනෙට එකතු කරනවා. කම්මනේ පිහි හදලා ජාතික ධනෙ රැස් කරනවා. ඇඳුම් මහල
ජාතික ධනය රැස් කරනවා. බැංකුවේ වැඩ කරලා ජාතික ධනය සේවාව සපයනවා. ත්‍රීවිල් එකේ හයර් කරලා ජාතික ධනය සේවා පංගුවක් ඉටු කරනවා. නම් ජාතික ධනය හැදෙන්නේ කොහොමද? අප වැඩ කරලා මූද මාළු හිටියට වැඩක් නෑ. අල්ලන්නේ නැත්නම් වත්ත දඩු කිව්වට වැඩක් නෑ. කඩන්නේ නැත්නම් ගලක් තිබ්බට වැඩක් නෑ. කඩන්නේ නැත්නම් උඹුරක් තිබ්බට වැඩක් නෑ. වැඩ කරන්නේ නැත්නම් වත්තක් තිබ්බට වැඩක් නෑ. පොල් කඩන්නේ නැත්නම් ගිනිලියක් තිබ්බට වැඩක් නෑ. පිහිය තලන්නේ නැත්නම් ෆැක්ටරිය තිබ්බට වැඩක් නෑ. ඇඳුම් මහන්නේ නැත්නම් බැංකුව තිබ්බට වැඩක් නෑ. ණයක් දෙන්නේ නැත්නම් ත්‍රීවිල් එක තිබ්බට වැඩක් නෑ. තරුණයෙක් එක රැකියාව කරන්න නැත්නම් වඩයක් තිබ්බට වැඩක් නෑ. මුදලාලි බඩු කිරන්න නැත්නම් එහෙනම් ජාතික ධනය ඇති වෙන්නේ කොහොමද? අපි වැඩ කරලා උතුරේ වේවා දකුණේ වේවා නැගෙනහිර වේවා බටහිර වේවා සිංහල මුස්ලිම් දෙමළ සිංහල මුස්ලිම් දෙමළ බර්ග මැලේ කවුරු වේවා අපි කවුරුත් එකතු වෙලා මේ ජාතික ධනය නිෂ්පාදනය කරනවා. හැබැයි මේක බෙදන්නේ කොහොමද? සිංහල ලෙස වෙනම බෙදනවද? දෙමළ ලෙස වෙනම බෙදනවද? මුස්ලිම් ලෙස වෙනම බෙදනවද? නැ බෙදන්නේ ජන කොට්ටාසෙන් අනුව නෙවෙයි. බෙදන්නේ පන්ති අනුව. කොහොමද දැන් බෙදන්නේ? උඩමින් ඉන්න 10% අපේ ජාතික ධනයේ 38.4% භුක්ති විඳිනවා. පහළමින් 10% හම්බ වෙන්නේ ජාතික ධනයේ 1.1%. අපි ඔක්කොම එකතු වෙලා ලොකු පාංගෙඩියක් හදනවා. ඒ පාංගඩිය පිටි 100කට කපනවා. උඩ ඉන්න 10 දෙනා ඒ පාංගඩියෙන් පිටි 38ක් ගන්නවා. යට ඉන්න 10 දෙනාට 10 දෙනාට මේ පාංගඩියෙන් එක පෙත්තයි. උඩ ඉන්න 10 දෙනා පිටි 38ක් භුක්ති විඳිනකොට යට ඉන්න 10 දෙනාට එක පෙත්තක් ලැබෙනකට සාධාරණ එක අතිශය ආර්ථික අසාධාරණ ප්‍රතිපත්තිය. ඒ වෙනස් කළ යුතු නැද්ද? ඇයි මේ අය ඒක වෙනස් නොකරන්නේ? මෙරට පාලනය කරන්නේ උඩින් 10%. මේ අවුරුදු 68ම පාලනය කරේ කවුද? මේ අවුරුදු 68න් අවුරුදු 14කට පාලනය කරලා තිබෙනවා. බෝතලේ වලව්ව. මේ අවුරුදු 68න් අවුරුදු 27කට පාලනය කරලා තිබෙනවා. හොරගොල්ල වලව්ව. මේ අවුරුදු 68න් අවුරුදු 14කට පාලනය කරලා තිබෙනවා. රනිල් ජේ.ආර්. කොල්ලුපිටිය වලව්ව. මේ අවුරුදු 68න් අවුරුදු 10කට පාලනය කරලා තිබෙනවා. මැදමුලන වලව්. එහෙනම් මේ රට පාලනය කරලා තියෙන්නේ කවුද? මේ අවුරුදු 68න් අවුරුදු 64ම ආරක්ම. රට පාලනය කොට තිබෙන්නේ වලව් 4යි. එයා කවුද? 10 පන්තියට අයිති අය.
ඒරට පාලනය කරන්න මොකක් වෙනවෙන්ද? ඒ සියලු දහය ප්‍රවත්ම වෙනුවෙන්. ඒගොල්ලන්ගේ නීතිය මොකද්ද? ඒ සියලු දහය නීතිය. ඒගොල්ලන්ගේ අධිකරණය මොකද්ද? ඒ සියලු දහය වෙනුවෙන් හදපු අධිකරණය. ඒගොල්ලන්ගේ පොලිසිය මොකද්ද? ඒ සියලු දහය වෙනුවෙන් හදපු පොලිසිය. ඒගොල්ලන්ගේ ආර්ථික ප්‍රතිපත්තිය මොකක්ද? එස්සියර 10 වෙනිම අද ආර්ථික ප්‍රතිපත්තිය. ඒගොල්ලන්ගේ අධ්‍යාපන ප්‍රතිපත්තිය මොකක්ද? එස්සියර 10 වෙනිම අද අධ්‍යාපන ප්‍රතිපත්තිය. ඒගොල්ලන්ගේ සෞඛ්‍ය ප්‍රතිපත්තිය මොකක්ද? එස්සියර 10 වෙනිම අද සෞඛ්‍ය ප්‍රතිපත්තිය. එහෙනම් මොකක්ද අපිට තිබෙන අරගලේ? එස්සියර 10 පන්ති අතින් 90 පන්තිය විතර ධනේශ්වර පන්ති අති පීඩාවට පත් වූ පන්ති අත බලය අත්පත් කර ගැනීමයි අපේ ගැටුම. නමුත් බලය අත්පත් කොට දෙන්නේ කවුද? මේ සිංහල ආණ්ඩුවද්ද? මේ දෙමළ ආණ්ඩුවද්ද? නෑ, මේ සියලු 10 ආණ්ඩුවක්. සියලු 10 වමනා වෙනු හදපු ආණ්ඩුවක්. ඒ 110 ඇතුලේ දෙමළ ප්‍රභූවරුන් ඉන්නවා. මුස්ලිම් ප්‍රභූවරුන් ඉන්නවා. සිංහල ප්‍රභූවරුන් ඉන්නවා. එහෙනම් බලය මාරු කරගත යුත්තේ කොතෙන්ද? සියලු 10 පන්තියේ බහුතරයක් 90 වෙත බලය මාරු කරගත යුතුයි. එහෙනම් ඇත්ත ගැටුම මොකද්ද? උඩ පන්තිය සහ යට පන්තිය අතර සිංහල හෝ දෙමළ අතරද? සිංහල හෝ මුස්ලිම් අතරද? මුස්ලිම් හෝ දෙමළ අතරද? නැහැ. ඒක ඒගොල්ලෝ අපිට පටවපු ගැටුම. ඒගොල්ලෝ අපිට තෝරා ගන්න බල කරපු ගැටුම. ඒගොල්ලෝ අවුලපු ගැටුම. ගමේ ඉන්න සිංහල දෙමළ මුස්ලිම් මිනිහා මේ ගැටුම ඇවුලුවේ නේ? මේ ගැටුම ඇවුලුවේ ඒ පන්තිය. ඒ පන්තියට කවදාවත් ජාතික සමගිය ඕනේ නැහැ. පහළ සමගිය ඒගොල්ලන්ට මාරාන්තික විසගෙනක් දෙනවා. එහෙනම් පහළ පන්ති විවිධාකාරයෙන් බෙදන්න ඕන. සිංහල ලෙස බෙදන්න ඕන. මුස්ලිම් ලෙස බෙදන්න ඕන. දෙමළ ලෙස බෙදන්න ඕන. ආගම් ලෙස බෙදන්න ඕන. කුලලෙස බෙදන්න ඕන. මේ උතුරේ තියෙන ලොකුම බෙදීම මොකද්ද? කුලලෙස බෙදීම. පීඩාවට පත් වූ කුලයන් නැත්ද? අයුක්තියට පත් වූ කුලයන් නැත්ද? ඒ බෙදීම වැරදි බෙදීමක්. ඇත්ත බෙදීම අපි ගෙන ඉන්න ඕන. ඒ බෙදීම උඩ පන්තිය වමනා වෙනුම හදපු බෙදීම. ඒගොල්ලෝ කවදාවත් මේක සමගී කරන්නේ නැහැ. ඒගොල්ලෝ හැමදාමත් මේ බෙදීම උස්සන්න කරනවා. බලය වෙනුවෙන් බෙදනවා. ලබාගත්තු බලය ආරක්ෂා වෙනුවෙන් බෙදනවා. මේක තමයි ඉතිහාසය. 56 බණ්ඩාරනායක මහත්තය. භාෂා ප්‍රශ්නයක් ඇති කරන්නේ මොකක් වෙනුවෙන්ද? බලය වෙනුවෙන්. 83 කළුජූලි ඇති කරන්න මොකක් වෙනුවෙන්ද ජයා? බලය ආරක්ෂා වෙනුවෙන්. 81 සංවර්ධ සභා මෙතුවරද යාපනයේ පුස්තකාලය ගෙන තියන්න මොකක් වෙනුවෙන්ද?
ಎಕ್ಸತ್ ಜಾತಕ ಪಕ್ಷ ಆಂಡುವ ಯಾಪನ ಸಂವರ್ಧನ ಸಭಾ ಎಕ್ಸತ್ ಜಾತಕ ಪಕ್ಷ ಯಾಪನ ಸಂವರ್ಧನ ಸಭಾವ ಜಯಗ್ರಹಣೆ ವಿನಿಮಿ ಏನ ಇತಿಹಾಸ ಒಪ್ಪುಕರನ್ನ ಮುಖದ್ದು ಬಲೆ ವಿನಿಮಯ ಜಾತಿವಾದಿ ಅಪೂರ್ಣಮ ಬಲೆ ಆರಕ್ಷಾ ವಿನಿಮಯ ಜಾತಿವಾದಿ ಗಟ್ಟುಮತಿಕರಣ ಅದ ಪರಾಜಯದ ಪತ್ತು ಕಂಡಾಯ ರಾಜಪಕ್ಷ ಕಲ್ಲಿ ಯಲಿ ಬಲಯಗನೇಮಿ ಏಕಾಯನ ಪರಮಾರ್ಥ ಬಡ ಪತ್ತು ವಿನಿ ಕುಮಕ್ಕಳು ಜಾತಿಕ ಸಮಗಿಯದು ಜನತಾವಗೆ ಸಮಾಹಿತಿಯದು ಏಕಿಸುವತ್ಮವೇ ಜಾತಿವಾದಿ ಓನ್ ಬಲ ನಿಲ್ಸಿದಿನವ ಉತ್ತರೇ ಬೋಂಬೆ ಪುಪೂರ್ಣತೆ ಹಮುದಾ ಸಭೆಲ ಊಟ ಗಲ ಕಸರತೆ ದಕುಮೆಂಗಿನ ಬಸ್ ಸೇವೆ ಹೂಕಿಯನತೆ ಮುಖಕ್ವೆನುವಿನ್ ಬಲೇವೆನುವಿನ್ ಇತಿಹಾಸ ವಗೇಮ ವರ್ತಮಾನ ಮೇ ಪಾಲಕ ಪಂಥಿಯ ಪಾಲನ ಹೊಬ ಪಾಲನ ಬಲೆ ಹೊಬ ಪಂಥಿಯ ಜಾತಿವಾದೇ ವಪುರಾತಿ ಬಿನವ ತಮಗೆ ಬಲೇವೆನುವಿನ್ ಬಲೆ ಆರಕ್ಷಾ ವೆನುವಿನ್ ಜಾತಿಕ ಸಮಗೆ ಗುಡನಗಿ ಮೇ ಕಾರ್ಯಭಾರ ಕಟ್ಟದ ಪ್ರವರಿತಿ ಬಿಲ್ಲಿ ಏ ಪವರ ಅಗತ್ಯ ಕೌರವಿಸಿಂದ ಬೀಡಾವಡ ಪತ್ತು ಪಂಥಿಯುಸಿ ಎಣಸ ಜಾತಿಕ ಸಮಗೆ ಗುಡನಗಿ ಮೇ ಕಾರ್ಯಭಾರಿ ಅದ ಪಹಲ ಪಂಥಿ ಅಪಿವತ ಪ್ರವರಿತಿ ಬಿನವ ಇಲಪಂತೆ ಕಾರ್ಯಭಾರಿ ಬಡ ಪತ್ತಿತಿ ಬಿನ್ನಿ ಜಾತಕ ಸಮಗಿಯ ಜಾತಕ ಅಸಮಗಿಯ ತಿಕಿರಿ ಮನೆ ಅಪೆ ಕಾರ್ಯಭಾರಿ ಬಡ ಪತ್ತಿತಿ ಬಿನ್ನಿ ಜಾತಕ ಸಮಗಿಯ ತಿಕಿರಿ ಮನೆ ಎಣಿಸ ಅಪಿ ಸಮಾಜವಾದಿ ತರುಣ ಸಂಗಮಿ ಜನತಾ ವಿಮುಕ್ತಿ ಪೆರಮುನು ಮೇಮೋತೆ ಅಪಿತ್ತಕ್ಕೆ ಏಕತೆ ಮಿಂತಿ ಮೇಲೆ ಸಾಹಿತ್ಯ ದೊರೆಯಿ ಯಾಪನ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಶಿಷ್ಯಸಂಗಮದ ನಾಯಕಿ ಅಪೆ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಆಚಾರ್ಯವರು ಅಪಿ ಹೆಮ್ಮದಿ ನಾಡ ಪ್ರವರಿತಿ ಮೇಲೆ ಕಾರ್ಯಭಾರಿ ಸೇಲು ಜಾತಿವಾದಿ ಅಂತ ರಹಿವ ಜಾತಿಕ ಸಮಗಿ ಕೂಡ ನಗೀಮಾಯಿ ಏ ಕಾರ್ಯಭಾರಿ ಜಯಗ್ರಹಣ ಇಟ್ಟು ಕರೆಗೆ ನಿಮ್ಗೆ ವೆನುವಿನ್ ಜನತಾ ವಿಮುಕ್ತಿ ಪೆರಮನೆ ಅಪಿತ್ ಅಪಿತ್ ಎಕತು ಅಪಿತ್ ಸಮಗ ಎಕತುವಿನ ವಿವಿಧ ಕಂಡಾಯ ಏ ಸೀಲು ದಿನ ಮೇ ಸಮಗಿ ಕೊಡ ನಗೀಮಿನ್ ತೊರವ ಇದ್ದಿರಿಯಟ ಯಾ ಅನುಹಕಿ ಬವ ವಿಶ್ವಾಸ ಕರ್ಣ ಎಣಸ ಅಪೆ ದೇಶಪಾಲ ನೀತಿ ಪ್ರಮುಖತಮ ಕಾರ್ಯಭಾರಿ ಬಡ ಪತ್ತಿ ಬಿನವ ಜಾತಿವಾದಿ ಪರದವಿ ಮತ್ ಪಾಲಕ ಪಂಥೆ ಜಾತಿವಾದಿ ಓಮನಾಮತ್ ಏ ಪರದವಿ ಮತ್ ಏವೆ ಜಾತಕ ಸಮಗಿ ಬಡನಗಿ ಮತ್ ಬೀಡಾವಡ ಪತ್ತು ಪಂಥಿಯ ಸಮಗ ಕಿರಿ ಮತ ಏ ಕಾರ್ಯಭಾರಿ ತಪ್ಪಿ ಹೃದಯನವ ಅಪಿ ಕಿಸಿ ಸೇತ್ಮ ವಿಶ್ವಾಸಕರನ್ನ ಸಮಗಿ ವೇದಿಕಾವೆ ಪಮಣ ಗುಡನಗಿ ಹೇಕೀಕೀಲ ಸಮಗೆ ವೇಣಿ ಕರೆಯಿತು ಕಾರ್ಯಭಾರ ವಿಶಾಲ ಪ್ರಮಾಣ ಅತ್ತಿ ಬಿನವು ಅಧ್ಯಾಪನೆ ಸಾಹಿತ್ಯ ಆರ್ಥಿಕ ಸಮಾಜ ಮನೋಭಾವಿ ವಿವಿಧ ಬೆದಿ ಮಲ್ಟ ಲಕ್ಕರತ್ತಿ ಬಿನ ಸಮಾಜ ಪಾಲಕ ಪಂಥಿ ಮಹಾ ಬಲೇ ವಿಸಿ ಕೊಂಪಕರ್ಣ ಮಹಾ ಅಸಮಗೆ ವೆನ್ಮುಟ ಜಾತಕ ಸಮಗೆ ಗೊಡನಗೀಮ ಸರಳ ಕುಡ
පහසු කාර්යභාරයක් ලෙස අපි සලකන්නේ නැහැ. ඒ පන්ති අරගෙන ඇත්තට එකට බැඳුණු. පන්තියට බලය අත්පත් කර ගැනීමත් පන්තිය සමග කිරීමත් සිළු ජන කොට්ටාසෙන් අයිතීන් පිළිගැනීමත් එකට ගැසික යට ගැසී තිබෙන අරගලයක් ජාතික සමගිය වෙනමත් ආර්ථික අරගලය වෙනමත් සාහිත්‍ය ඒකාග්‍රතාවය වෙනමත් සමාජයේ බැඳීම වෙනමත් පවතින්නේ නැහැ. ඒ සියල්ල පවතින්නේ පන්තිය සමගියත් පන්තිය වෙත බලය අත්පත් කර ගැනීමත් පමණයි. ඒ නිසා ජාතික සමගිය පන්තිය වෙත බලය අත්පත් කර ගැනීම සඳහා විශාලතම බැඳීම බවට පත් කර ගත යුතු තිබෙනවා. ඒ නිසා අපේ අරගලය අපේ සටනේ අපේ දේශපාලනේ ප්‍රමුඛතම කාර්යභාරය ජාතිවාද කරෙහිවීම සියලු පීඩිත ජනයා සමගි කිරීමත් සමගිය වෙනුවෙන් උර දෙන්න ඒ ජයග්‍රහණ කර ගෙනියන්න අපි කවුරුත් ඒක රාශි වී යුතු තිබෙනවා. ඒ මොකද මේ පන්තියෙන් පහළ පන්ති අතට බලය අත්පත් කරගත යුතුයි. එසේ අත්පත් කර ගැනීමකින් තොරව ආර්ථික සමානතාවය හෝ නීතිය සමානතාවය හෝ යුක්තිය සමානාත්මතාවය හෝ ජාතිය සමානාත්මතාවය හෝ ගොඩනැගී හැකි වේවි කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. එනිසා අපේ අරගලයේ සියලු කරුණුවල සමානාත්මතාවයත් එක්ක ගැටගැසී තිබෙනවා. එනත සමානාත්මතාවයෙන් පිරිච්ච බලයක් ගොඩනැගී යුතු තිබෙනවා. ඒ බලය වෙනුවෙන් පන්ති අතට බලය අත්පත් කරගත යුතු තිබෙනවා. ඒ සඳහා ලොකු කාර්යභාරයක් අපට තිබෙනවා. අපේ පන්තියේ මිනිසුන්ම ඉහළ පන්තිය වෙත ඇදී යනවා. ඒ ධනයෙන් හෝ බලයෙන් හෝ නෙවෙයි සිතුවිලි වලින් ඔවුන්ට පන්තියට පොලා පනින්න බෑ. ඔවුන් අපේ කීඩාවට පත් කර තිබෙන්නේ. එනිසා බලය අත්පත් කර ගැනීමේ සටනක් තිබෙනවා. අද අපි මේ යාපනයේදී සහෝදරත්ව දිනේ සමරන මේ උතුරේ ජනතාවට ගෙන එන පණිවිඩය තමයි අපට තිබෙන එක්සත් අරගලයක්. අපට තිබෙන වෙන්වීම සඳහා අරගලයක් නොවේ. අපට තිබෙන සැකේ අවිශ්වාස ක්‍රෝධයේ වෛරය වැඩි කර ගැනීම සඳහා අරගලයක් නොවේ. අපට තිබෙන සමගිය සඳහා අරගලය. අපි උතුරේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා ඔබට වෙනස් වූ අරගලයක් නැහැ. ඔබට වෙන්වීම සඳහා අරගලයක් නැහැ. ඔබටත් අපටත් පැවරී තිබෙන්නේ එකතු වීම සඳහා අරගලය, සමගිය සඳහා අරගලය. ඒ සමගිය වෙනුවෙන් ඒකතු වීම වෙනුවෙන් අනේකමක පීඩාවන්ට පත් වී තිබෙන උතුරේ ජනතාවගෙන් අපි ඉල්ලා හිටිනවා. අනවරත යුද ගැටුමක් හේතු කොටගෙන විශාලතම පීඩාවට පත් වූයේ උතුරේ ජනයා. උතුරු පළාත විතරක් වැන්දබුවන් 45,000ක් ඉන්නවා. අම්මා තාත්තා දෙදෙනා මහිමු දරුවන් 2500ක් ඉන්නවා. දේපල අහිමි වී තිබෙනවා. ජීවිතය පිළිබඳ අපේක්ෂා බංගත්වයක් ඇති කරලා තිබෙනවා. අනාගතය පිළිබඳ මුළු අපේක්ෂාවම බිඳවට්ටලා තිබෙනවා.
අම්මලා විසින් තමන්ගේ පුතාගේ ඡායා රූපය අරගෙන පුතා කොහෙද කියලා යාපනය මනසන්දිය කෑමර දෙනවා. හරියට ඉන්න තැනක් නැතුව නිවාසයක් කිය කිවනු හැකි. තාවකාලික නැවතුම් පොළවල් වල ලැබුම් ගෙන ඉන්නෝ. ආදාය මාර්ගයක් උන්ට නැහැ. අධ්‍යාපනයක් ඔවුන්ගේ දරුවන්ට නැහැ. රැකියාවක් ඔවුන්ගේ දරුවන්ට නැහැ. ඉන්න තැනක් ඔවුන්ගේ දරුවන්ට නැහැ. හරියම අධ්‍යාපනයක් නැහැ. හොඳ සෞඛ්‍ය සේවයක් නැහැ. ඉන්න තැනක් නැහැ. අනේක විද පීඩාවන්ට වතුරුණු යුද්ධයේ විසුකුරු පළවලට ගොදුරුණු මහා ජනතාවක් මේ උතුරු පළාතේ ජීවත් වෙනවා. ඔවුන්ට තිබෙන අරගලය මොකක්ද? එක්සත් වීමේ අරගලයක් නෙමෙයිද? මේ පීඩාවතරේ අරගලයක් නෙමෙයිද? එනිසා උතුරේ වේවා දකුණේ වේවා රටේ කවර පළාතක වේවා අපි සියලු දෙනාට පැවරී තිබෙනවා මේ පීඩාවට ඇරෙයි අරගලයක්. ඒ පීඩාවෙන් වැඩියම වැටකා තිබෙන්නේ ඒ ව්‍යසනයට වැඩියෙන් ගොදුරු වී තිබෙන්නේ ඒ ව්‍යසනයේ ජීවිතය අහිමි වී තිබෙන්නේ විශාල ලෙස උතුරේ ජනතාවට නම් ඒ අරගලයේ සක්‍රීය පංගුකරුවන් ඒ අරගලයේ සජීවී පංගුකරුවන් ඒ අරගලයේ පෙරමුණු බලයනි මේ උතුරේ ජනතාවට පැවරී තිබෙනවා. එනිසා අපි ඔවුන්ට ආරාධනා කරනවා වෙන්වීමේ අරගලයේ වෙනුවට සැකේ ක්‍රෝධයේ වෛරයේ වපුරන අරගලයේ වෙනුවට සමගිය සහ අයිතිවාසිකම් වෙනුවෙන් ඔබ ඉදිරියට එන්න ඕනකම තිබෙනවා. එය මේ මොහොතේදී කිසිසේත් අත්නොවන හැකි අත්නොහැරි යුතු වගකීමක් කියලා අපි විශ්වාස කරනවා. එනිසා උතුරේ තරුණ පරම්පරාවට පීඩාවට පත් වූ වැඩිහිටි පරම්පරාවට උතුරේ බුද්ධිමතුන්ට ව්‍යාපාරික ප්‍රජාවන්ට සාහිත්‍යදරයන්ට අපි ආරාධනා කරනවා අපි එකතු වී යුතු නිමේෂය වේගෙන් ළඟා වෙමින් තිබෙනවා. මේ ප්‍රමා කරන තාක්කල් අපේ පීඩාව තව තවත් තීව්‍ර වෙනකොට සමනය වෙන්නේ නැහැ. ඒ නිසා මේ කිසිසේත්ම ප්‍රමා කළ යුතු කටයුත්තක් නෙවෙයි. අපි විශ්වාස කරනවා දැනටම ප්‍රමාදයි කියලා. ඒ නිසා අපිට වේගෙන් පියමන් කරන්න බල කරනවා. වේගෙන් එකතු වෙන්න බල කරනවා. වේගෙන් සටන් කරන්න බල කරනවා. ඒ වෙනුවෙන් සියලු දෙනාට එකතු වෙන්න සමගි වෙන්න අත්වල් බඳ ගන්න උතුරේ යාපනයේ ජනතා විමුක්ති පෙරමුණේ නායකයින් ජනතා විමුක්ති පෙරමුණ ක්‍රියාධරීන් බිහි වී යුතුව තිබෙනවා. බිහි කළ යුතුව තිබෙනවා. එම කාර්යයේ ප්‍රමුඛතම කාර්ය කොටස උතුරේ ඔබ විසින් පවරා ගන්නවා ඇතැයි කියලා විශ්වාස කරනවා. ඒ සඳහා සියලු දෙනාට ආරාධනා කරමි. සහෝදරත්වයේ දිනේ ජාතික සමගිය වෙනුවෙන් මේ දරන ප්‍රයත්නයේ පන්තිය සමගිය වෙනුවෙන් මේ දරන ප්‍රයත්නයේ ජයග්‍රහයක ඉදිරියට යන්න ශක්තිය ලැබේවා ධෛර්ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින්
ಮಮನ ತರವಿಡುವ ಭೂಮಿ ಸ್ತುತಿ ನಮಗೆ.